ඩොමිනෝස් එකේ තියෙන පීසා 4 කතාව ඇත්තක්ද? ඒ කියන්නේ එයාලා පීසා 4ක් දෙනවලු රුපියල් 999ට. මොකද ඔයාලා හිතන්නේ? ඒ කතාව ඇත්තක් වෙන්න පුළුවන්ද? එන්න එහෙනම් ඔයාලත් මාත් එක්ක යන් අපි ඩොමිනෝස්. අමතකුණානේ මට ඊට කලින් ඔයාලට පෙන්නන්න දෙයක් තියෙනවා. මේ ටී-ෂර්ට් එක මට එව්වේ Trippy Vibes කියලා Facebook page එකකින්. ඉතින් මේ ටී-ෂර්ට් එක මාරම comfortable. ඔයාලටත් පුළුවන් ඒ Facebook page එක follow කරලා එයාලව contact කරලා මේ වගේ ලස්සන ටී-ෂර්ට් එකක් ගෙන්න ගන්න. ඔන්න ඉතින් අද මම මේක ඇඳගෙන තමයි ඩොමිනෝස් යන්නේ. අද කවුරුත් නෑ අපේ වෙලා. හරි දැන් අපි ඉන්නේ ඩොමිනෝස් එකේ. මේකේ ස්ටාර්ටින් තමයි 999 දීලා තියෙන්නේ. එතකොට 999ට තියෙන්නේ චීස් පීසා එක. චීස් පීසා 4ක් තියෙනවා. ඔව් චීස් පීසා 4ක්. ඊළඟට 1199ට තියෙනවා pizza mania hot veggie plus cheese. හරිද? ඊළඟට 1399ට තියෙනවා pizza mania hot veggie. ඒ කියන්නේ vegetable එකයි, cheese එකයි, barbecue එකයි, spicy chicken එකයි. ඊළඟට තියෙනවා 1599ට pizza mania spicy chicken එකයි, අනේ spicy chicken දෙකයි, grill sausages දෙකයි වගේ කොහොමද 4 ඇත්ති. ඊළඟට 1799ට තියෙනවා spicy chicken එකයි, barbecue එකයි, chicken tikka එකයි, chicken hot wave කියලා එකතුයි. එතකොට මේ 999 pizza promotion එක තියෙන්නේ පටන් ගන්න තමයි ඒ ගාන. ඊට පස්සේ ඒක අපිට රේන්ජ් එක යනවා 1799 වෙනකම්. එතකොට 1 2 3 4 5ක් items 5ක් ranges 5කට තමයි මේක තියෙන්නේ. ඉතින් ඔයාලා 999ට පීසා කන්නේව නම් ඔයාලට ගන්න වෙන්නේ චීස් පීසා එක. අල්ලන්නේ නැහැ. අපි දැන් මේ අරගෙන තියෙන්නේ 1399 එක. ඒකට අපිට හම් වෙනවා vegetable එකයි, cheese එකයි, barbecue එකයි, spicy එකයි. මේක cheese එක වෙන්නේ. මේක vegetable. මේක barbecue, මේක spicy හරි එහෙම වෙන්න ඕනේ මම හිතන්නේ ඒ විදිහට තමයි කියන්නේ. අපි vegetable එකෙන් පටන් ගමු. කියන්න ඕනේ මේක දැන් 1399යි. ඊට පස්සේ මම හිතන්නේ 250 විතර කොහොමද 16 ගණයි බිල. මම හිතන්නේ ඩොමිනෝස් එකේ මේ ජීවිත කාලෙම කාපු අඩුම බිල් එක මේ. ඒ ගානට වටිනවා. ඒ කියන්නේ මේ පීසා තියෙනවනේ මේ හොඳටම. vegetable pizza එක විනාඩියක් යනක් කලින් ඉවරයි. දැන් අපිට ඉතුරුලා තියෙන්නේ cheese එකයි, spicy එකයි, hot එකයි. sorry spicy එකයි, barbecue එකයි. මම හිතන්නේ මේක තමයි cheese pizza එක. අපි ඊගාවට try කරමු cheese pizza එක. cheese එකෙන් ගන්න pizza එකට වඩා මේක කරන් කන එක ලාභයි. ඒක තමයි cheese එක. අහම ලොකු cheese එකක් නැහැ. එනකොට හොඳයි ඉතින්. ඒ ගානත් එක්ක ෂේප්. දැන් අපිට ඉතුරුලා තියෙන්නේ ස්පයිසි එකයි බාර්බිකියු එකයි. හැබැයි ප්‍රශ්නෙකට තියෙන්නේ අපිට මේ දෙකෙන් ස්පයිසි එක මොකද්ද බාර්බිකියු එක මොකද්ද කියලා හොයාගන්න බෑ. ඉතින් මේ මගේ දකුණු අතේ තියෙන්නේ අංක 1. මේ මගේ වම් අතේ තියෙන්නේ අංක 2. ඔයාලා මට හරියටම කමෙන්ට් එකක් දාන්න මේ දෙකෙන් එකද දෙකද බාර්බිකියු එක ස්පයිසි එක කොයි එකද කියලා. මොකද අපිට හිතා ගන්නත් බෑ. රස බලලා වර්ගය මොකක්ද කියලා කියන්න. හැබැයි මේකේ චීස් ගතිය වැඩි. මේකේ චීස් මොසරෙල්ලා චීස් වැඩි. මේකේ චීස් ගතිය අඩුයි. ඒ චීස් ගතිය වැඩි නිසා අපි ඒක ඉස්සර කාලා බලමු. චීස් වැඩිම කෑල්ල මං ගත්තා. ඒක චීස් එකද මං ගත්තා. මේ චිකන් තියනවා හැබැයි. අනේ මන්දා.
හිතා ගන්න. හැබැයි මාර රහයි ඒක. මේක කාලා බලලම කියන රහ මේක මොකක්ද කියන එක දැනට මේක හොඳේ. මේක තමයි අපේ අන්තිම පීසා එක. මේකේ නම දන්නේ නැහැ. හරි කාලා බලමු කොහොමද කියලා. මොකක් හරි චිකන් එකක්. හරිද? බාබකියු හරි ස්පයිසි හරි චිකන් එක. චිකන් නම් පිරිලා දෙනවා. හැබැයි අරක රහයි මේකට වඩා. මම කලින් කාපු එක. අංක 1 අංක 3ට කාපු එක. ඔව්. දැන් රේට් දුන්නොත් තුන්වෙනියට කාපු එක තමයි හොඳම. ඊළඟට හොඳම පළවෙනියටම කාපු එක. ඒක ভেජිටබල් එක. ඒ වුණාට හොඳයි. තුන්වෙනියට හොඳ චීස් එක. හතරවෙනියට තමයි මේක. මේක චිකන් තිබ්බට එහෙම ලොකු එකක් දැනෙන්නේ නැහැ මට. ඒ වුණාට මට පෙනුම නම් මීට එක රහයි වගේ. ඒ පෙනුම හොඳ වුණාට අර මේ අපි කලින් චිකන් එකක් කෑවනේ. ඒක නිසා මේකේ රහ දැනෙන්නේ නැද්ද දන්නේ නැහැ. කොහොමයි මගේ මතේ ඒක තමයි. සමහරවට වඩා වෙනස් වෙන්න පුළුවන්. මේක අන්තිමට හොඳයි. කමන්නේ. කොහොම මම මේක කරන්න කන්න බෑ පොඩ පිටු. ඔයා ඉතින් කෑව දෙකක් එහෙම පිටින්. ඕ මම අද තමයි වැඩිපුරම කෑවේ. ඕ මම හරියට දෙන්නට කන්නේ මේවා මේ අර මොනවද මේ ස්මෝල් පීස් හරි ස්මෝල් පීස් දෙකක්. ඒක නෑ ස්මෝල් උනාට හැබැයි ලොකු දෙන්නට බඩ පිරෙන්න කන්න. පිරෙන්න කෑ හැකි මට දැන් කන්න බෑ මම මේ වීඩියෝ කරන නිසා මේ කන්නේ නැත්නම් මම දෙකක් කාලා තියෙන්නේ. සම්පූර්ණයෙන් මම අද තමයි පීසා වැඩිපුරම කාපු දවස. ඒ කියන්නේ මේ රස වෙනසකුත් නෑ. නෝමල් පීසා තියෙන රසමයි මේවත් තියෙන ප්‍රොමෝෂන් කියලා එහෙම වෙනස් කරන්නත් නෑ යාල. බජට් ඕනම කෙනෙක්ට මේ try ගන්න පුළුවන් 999 න්දම්ම තියෙනවා. මේ paid promotion නෙමෙයි. මේක කවුරුත් ගෙවලා අපිට එන්නේ කියලා නෑ. බිල් එක තියෙනවා. අපි සල්ලි ගෙවලා ගත්තේ මේක මේ ප්‍රොමෝෂන් එකක් දාලා තිබ්බා. ඉතින් ගොඩක් අය බලන වෙතින් ඉතින් කොහොමද යන්නේ මේක ඇත්ත නැත්ත කොහොමද කියලා මම ඒකයි නිකන් ඇවිල්ලා අපිට ළඟ ගෙවල් ළඟ තියෙන ඩොමිනෝස් එකේ ඒකයි යාවේ ඇවිත් බලන්න ඔයාලට කියන්න. හොඳයි try කරලා බලන්න අවුලන්නේ බජට් නේ වෙනසම. අපි දැන් යන්න හදන්නේ අපි කාලේ ඉවරයි. අපේ බිල් එක තමයි මේ තියෙන්නේ 1399යි පීසා වලට 250යි පෙප්සි එකට. ඒකට මුළු ගාණ 1649යි. ඉතින් මේක මට නම් හිතෙන්නේ ගාණට පාඩු නෑ. රසත් හොඳයි. ඒක නිසා ඒක සාධාරණයි. කාලා තියෙනවා නම් ඔයාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලගේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. කාපු නැති අය ගිහලා කාලා බලන්න වටිනවා. මොකද මගේ මතේ නම් මේක ඒ ගාණට සාධාරණයි. ඉතින් මේ වගේ තව ප්‍රොමෝෂන් තියෙනවා නම් ඒවත් කමෙන්ට් එකක් දාන්න. අපි ගිහිල්ලා බලමු ඒවත් ගානට සාධාරණයිද කියලා. ගිහලා එන්න. බයි.